ඔය දැන් මේ තරඟය. දැන් ෆුල්. මීමුරේ අවුරුදු උත්සවයේ එක අහුම්කන් දෙන්න මේක තරඟ නීති. මේ තරඟ නීති. හැම කෙනාටම පොල් බෑයවල් දෙකක් දීලා බණ්ඩාරගේ පොල් බෑයවල් දෙකක් දීලා තියෙනවා. එයින් පළවෙනි එක තමන් ගාන්න අපි ස්ටාර්ට් කළා, ස්ටාර්ට් එක දුන්නාට පස්සේ ගාන්න ඕන. ගාලා ඉවර වෙලා හිස් බෑය තමන් අරගෙන නැගිට්ටට පස්සේ අනිත් කෙනා ඉඳ ගන්න ඕන. එහෙම නැතුව බාගෙට ගාලා නැගිටින්න බැහැ වුණොත් තරගෙන් අවලංගු වෙනවා. කරුණා කරලා හිස් බෑය පෙන්නලා තමයි නැගිටින්න ඕන. ඕකේ? හිස් බෑය අත උස්සලා පෙන්නන්න උඩට. ඊට පස්සේ විනිශ්චය මණ්ඩලයේ ඉන්නවා. ඒගොල්ලෝ අඳුර ගන්නවා මේක අවසන් කියලා. ඊට පස්සේ තමයි අනිත් එක ගාන්න අනිත් කෙනාට පටන් ගන්න ඉඳ ගන්න පුළුවන් වෙන්නේ. පැහැදිලිද? බොත්තර පාට්නර් කවුද? එයාගේ පාට්නර් පාට්නර්ලා ඉන්නවද? හරිද? අනික් අය පස්සට යන්න. ගානු පිරිමි විතරයි හැබැයි නේ. ඒ පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න. මෙයාට නෑ නෑ එහෙම එකක් නෑ, අවුලක් නෑ. එහෙම ඔය ප්‍රශ්න ගෑනු පිරිමි පිරිමි ගෑනු ප්‍රශ්නයක් නෑ. කවුරුත් කමක් නෑ, පාට්නර් කෙනෙක්. පාට්නර් කෙනෙක්. ඕකේ ගෑනු පිරිමි භේදයක් නෑ, අපිට අවශ්‍ය පාට්නර් කෙනෙක් විතරයි, කපල් එකක්. ඕකේ? හරිද ඔක්කොම හරිද? වාට මල්. නෑ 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 නෑ. තාම නෑ, තාම නෑ. වාට මල්, වාට මල් අර ජර්මන් වලින් කියයි. යා. Achtung, Achtung, bitte. Achtung, fertig, los! Los los. මෙන්න ගානවා කියන්නේ නියමටම ගානවා. මෙන්න ගානවා, කෑලි ගලවන්න එපා, පොල් ගහන්න ඕනේ. පොල් කෑලි නෙමෙයි අවශ්‍ය. අනිත් ඒ කුණු දාන්න එපා, ඔක සම්පූර්ණ ගන්නවා අපි අයට. අපිට කොප්පර නෙමෙයි ඕනේ. පොල් ගහන්නයි ඕනේ. ඔය රෑට පොල් සම්පෝලේ ගන්නවනේ. පුළුවන් තරම් ඉක්මනට වැඩේ කරන්න හැබැයි පොල් කෑලි ගලවන්න එපා. මේ කන්න පුළුවන් විදිහට ගාන්න. සම්බෝලයක් හදන්න පුළුවන් වෙන පොල් ටික ගන්න. ඔව් ඒක රෑට සම්බෝල මදි ඒකයි. රෑට සම්බෝලට පොල් මදි වෙලා ඉන්නේ. ඒක තමයි අපි ඔයගොල්ලන්ට කියලා ගාව ගන්නෙ මේක. ඔයගොල්ලෝ අපේ වැඩේට අහු වුණා ඒ වුණාට වැඩේ අතාරින්න එපා, වැඩේ කරගෙන යන්න. අර බාස්කට් එක දෙන්න. ඊට පස්සේ බාස්කට්. මේ සංවිධායක මණ්ඩලේ මැද්දෙන් අයින් වෙන්න. අයින් වෙන්න මට අපිට පේන්නේ නෑ ලක්මාල්. එයා මැද්දේ යනවා නේ. ලක්මාල් ඩිස්ටර්බ් කරන්න එපා. මොකද තත්ත්වය ඒ පැත්තේ? අම්මා දැන් නම් කට්ටේ සද්ද ඇහෙනවා. ඒ කියන්නේ ඉවර වෙන්න යන්නේ. ආ ඉවරයි ඉවරයි ඉවරයි. දෙවෙනි එක ගන්න එපා. එකයි ගන්න, එකයි එකයි ගන්න, එකයි එකයි. අර ගාගෙන ගාගෙන යනවා. හරි දැන් අනිත් එක. අනිත් එක නෑ ගන්න. හරි හරි. පොලේ පොල්. අරගත්ත හරි අරගත්ත හරි නිල් පාට සරමත් හරි. අම්මට රසිරි දැන් මේ ගෑම. හරි හරි. දැන් මේ ගෑම. නෑ අනිත් එක ගාලා ඉවර වෙන්න ඕන. අවසන් කරපු කෙනා නැගිටින්න ඕන පොල් බෑයත් අරගෙන. විනිශ්චය මණ්ඩලය බලාගෙන ඉන්න. එල එල එල. පොල් කෙඩි කටු දෙකේම පොල් අයින් වෙන්න මැද්දේ. අවසන් වෙන්න ඕනේ. ලක්මාල් ඔතනින් අයින් වෙන්න. ලක්මාල් මැදින් අයින් වෙන්න. ලක්මාල් අයින් වෙන්න අයින් වෙන්න මැද්දේ පේන්නේ නෑ. මේ අනිත් අයට පොඩ්ඩක් පිටිපස්සට එන්න, අනිත් අයට නැත්තම් පේන්නේ නෑ. විනිශ්චය දෙන්නත් අපහසුයි. කරුණාකරලා පිටිපස්සට පිටිපස්සට එන්න. ආ මෙන්න මේක ඉවරයි මේ. පොල් ගහපු මේක කෙනා ඉවරයි මේක ඉවරයි. ඉක්මනට හරි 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 ඉවරයි. ඔය නැගිටින්න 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 නැගිටින්න. නැගිටින්න. එක දෙක තුන. මේ දෙන්න. මෙයා එක මේ එක අර දෙක මෙයා තුන. ඕකේ. මේ එක දෙක තුන හරි මෙතන ඉන්නවා. එක කියන්න කපල් එක. මේක එක. ඔව් මේක එක. එක දෙක මෙයා තුන. එක දෙක තුන. දෙක අතන. දෙක අරයා. තුන මෙයා ඔව්. තුන මෙතන. ඇති නෑ නෑ ගාලා දෙන්න පොල් සම්බෝල හදන රැට. එහෙමනම් තරගය අවසానයි බෝම්බත් මිශ්‍රිතයි පළවෙනි ඒක නැගලා ගියා වැඩේ. පළවෙනි කපල් එක කරුණාකරලා නම කියන්න. පළවෙනි කපල් එක. ගයන් අමාලි. අමාලි. දෙක එතන. කෑලි ගලවන්න කරන්නේ. ඒක පොල් එක ගියා. පොල් ගෙඩිය වේලිනා. කකුල කැපේ ඈ. මේ ඔය පොල් සම්බෝල ටික මේ සම්බෝලයක් හදන්න පුළුවන් මේක අපරාධ. කකුල කැපේ ඈ. ඔයා ඔයා ඔයාගේ ඩබල් අය කපල් එක්ක. මේ තුන. යා යා එච්චරයි. ඔව් ඔව් හරි හරි. මේ තුන. ඔව්. බින්දු බින්දු මේනකා.